සඳ විලස ලෝ සත වේත දම් දේශමින් පින් කඳ වඩි මහ සංග දාන පිරිවරමින් පින් මද දානං පාව පිරුවත් දොස් නාගමින් පං ඉඳ මදි කීමට මුනි ගුණ වායමින් අංගුලිමාල දේවෝ දාත් ඥාන මනුසත්ත චණ්ඩ පැමිණි නාලාගිරි වැනියත්ත වංචාවෙන් ඇවිත් දාර මිටි බැඳගත්ත සම්බුදු පියා ළඟ සැනසුන බලවත්ත පන්සාලිස් වාසස් සතහට දම් දේශලා නිම්නැති දුක් කඳින් ලෝසත එතෙර කළා කම් සැප අතැර නිවනට යන මග කියලා අමරස බෙදා දුනි සෑම සිත් සනසවලා චාපාල නම් චේතිය මුල වැඩහිඳිමින් ආනන්දයන් හට ඇමතිය බුදු සාමිදුන් මාරාවේශ විහිමියන් සිටිය හෙයින් ආයුෂ අත්මරි ලොවකම් පාකරමින් රාගෙන් පෙරුණු සිත්වල ඇති මායාවන් පාමිත් බලින් මුදවාසම් බුදු හිමියන් ආවත් නොඑක් කරදර සහ බාධාවන් පාවානුවර වෙත වැඩමයි පාගමනින් චුන්ද
වැඩමන්නේ සුන්දර දහම් පද දේශමින් සනහන්නේ පසුදින දානයට ඇරයුම ලැබ දෙන්නේ මහසඟ පිරිවරදානය වලදන්නේ රසවත් මිලස සැදුසෝකර මන්දවය සම්බුදු පියාණන් පමණක් වැළඳුවාය චුන්දගේ අතින් සැදුවේ රස ව්‍යංජනය අවසන් වරට හිමි වැළඳුව දන් පීඩය රෝගය දිනෙන් දින වැඩි වේ ආනන්ද යමක් ඇත ඇසුමට පොළොවන්ද සැතපෙනු පිණිස මාගේ අවසන් නින්ද කුසිනාරාව වෙත යමු අපි ආනන්ද වෙහෙසක් දැනෙනවා මදකට නවතින්න සඟල සිවුර ගෙන ආසුනක් පනවන්න පින්වත් ආනන්ද මිතරුණ අහගන්න වලදනු පිණිස පැන්දෝතක් ගෙන එන්න අරගෙන පාත්‍රය නාදියට පිවිසෙන්නේ බොරෝ නදිය නිල් පාටින් දිලිසෙන්නේ සම්බුදු බලය තුන් ලෝකෙට විහිදන්නේ විගසින් පැන් රැගෙන ආපසු වැඩවන්නේ මල්ල රටේ කුක් කොස නම්
රජ දාරුවා සම්බුද පාද වැඳ ලෝතර බණ ඇසුවා රන් වස්ත්‍රයක් ගෙන සමිඳුට උදකෙරුවා සම්බුදු පියා බැබලුණියේය වත පොරවා කුසිනාරාව පිරිනිවනට සැරසෙනවා දෙව බඹු පවා කම්පාවි වැළපෙනවා උපවත්ත නම් සායනට වැඩමනවා සල්ගස් දෙකක් මැද සමිඳුන් නවතිනවා සල්මල් පෙරුණු සුන්දරමේ උයන්තිරේ ගස්වැල් පවා මිලිනව ගියා හිමින් සැරේ උන් සඳවාගේ බාබලන සම් බුදුන් කෙරේ තෙදවත් දෙවෝ බඹුන් වැන්දා නිරන්තරේ හටගත් සියලු දේනසෙනවා භවගුණී නොපමා කුසල් වැඩුමට යෝ සොලවන්නේ අවසන් වරයි මහණෙනි ඔබ අමතන්නේ නැවතත් නොනැගිටින නින්දයි සැතපෙන්නේ මල් පිරුණු සල්වනේ උයන්ති රජුන් වැඩම විය දෙවිවරුන් පිරිවරා සත් වගම වැළපෙන්දි හඬ හඬ දුක පෙරෙනිවන් වැඩියා මගේ සම්බුදුන් ලොවතු